Hello, English learners. Welcome to Spoken Way, the best way to learn English. හරි මේ තියෙන්නේ elementary course එක. මේක ටිකක් ඉංග්‍රීසි දැනුම අඩු අයට කරන course එක. ඔයාගේ ඉංග්‍රීසි දැනුම හොඳයි නම් යන්න අපේ channel එකට. ඒකේ playlist එකේ intermediate course එක ඇති. ඒක follow කරන්න. හරි අපි යමු අද lesson එකට. අපි ඉන්නේ අද 5 වෙනි දවසේ කරන්නේ දෙවනි table එක. හරි පස්වෙනි දවසට එන්න කලින් අපි මුල් දවස් 4 කුමාර්ද කරේ. අපි චොට්ටක් මතක් කරගමු. පළවෙනි දවසේ කරේ ක්‍රියාපදයක් දුන්නාම verb forms 6ක් අපි හැදුවා. 6 හදන ප්‍රධානම ක්‍රමය පමණයි උගන්වලා තියෙන්නේ. බලන්න මේ example එක ඔයාලට මතක් වෙන්න ඕන. අපි දෙවන දවසේ කරේ ඉංග්‍රීසි active voice tenses වල හැදෙන විදිහ නාමිකව කියලා දුන්නා. මේ බලන්න tenses 12 නාමිකව. තුන්වෙනි දවසේ අපි ඔයාලට ඉගෙනුවා subjective pronouns 8. ඒ වගේම මේ subjective pronouns first person, second person, third person ලෙස වෙන් කරලා ඔයාලට අපි ඉගෙනුවා. හතරවෙනි දවසේ අපි ඉගෙනුවේ simple present tense. එතකොට ඔයාලට දෙවන දවසේ කරපු අර active voice tenses 12යි පළවෙනි tense එක තමයි අපි හතරවෙනි දවසේ ඉගෙනුවේ. අද ඉන්නේ පස්වෙනි දවසේ කරන්නේ දෙවෙනි table එක simple past tense. හරි අපි අද ටේබල් එක ඉගෙන ගන්න කලින් අපි බලමු ටේබල් එකකින් අපි මොකක්ද ඉගෙන ගන්න කියලා. ටේබල් එකේ පළවෙනි කොටසින් සහ දෙවන කොටසින් ඉගෙන ගන්නේ වාක්‍යයක ක්‍රියාපදය පොසිටිව් ලියන විදිය සහ වාක්‍යයක ක්‍රියාපදේ නෙගටිව් ලියන විදිහ. තුන්වන සහ හතරවන කොටසින් ඉගෙන ගන්නේ ඒ වාක්‍යයේ positive question එක ඒ කියන්නේ අතාර්ථයේ ප්‍රශ්නය සහ හතරවන කොටසින් negative question එක නැතාර්ථයේ ප්‍රශ්නය හදන හැටි. හරි අපි අද ටේබල් එක ඉගෙන ගන්න කලින් ගිය සති ටේබල් එකට අක්කලා මතක් කරගමු. මොකද්ද මුලින්ම කරන්නේ ක්‍රියාපදයක් දුන්නාම අර පළවෙනි දවසේ ඉගෙනපු විදිහට verb forms 6 හදන්න. ගන්න drink එක s දාන්න ඒක වචනට වර්තමාන drinks irregular නම් අතීත පදේ කටපාඩම් කරගන්න drank කියලා. future form එක හදන්න will දාලා will drink. ing form එක හදන්න ing දාලා drinking. අතීත කෘදන්තයක් කටපාඩම් කරගන්න irregular verb එකක් නිසා. එතකොට drink කියන්නේ irregular verb එකක්. ඒ නිසා අතීත කෘදන්තයක් කටපාඩම් කරගන්න ඕන. අතීත කෘදන්තය drink එකේ drunk. ඊට පස්සේ අපි මේ ක්‍රියාපද අරගෙන tables පුරවන්න පටන් ගත්තා. අපි ගිය සතියේ පුරපු table එක simple present tense. එතකොට අපි simple present tense වලට ගන්නේ මේ verb forms වලින් වර්තමාන බහුවචනය සහ වර්තමාන ඒකවචනය. ඒ කියන්නේ අපි drink සහ drinks අරගෙන තමයි මේ table එකේ පළවෙනි කොටුව පුරවන්නේ drink drinks. ඊට පස්සේ ඉතුරු කොටු තුන ඔයා තනියම පුරවගෙන යන්න අවශ්‍යයි. හරි අපි බලමු. එතකොට දෙවන තීරුවේ තියෙන negative පුරවනකොට අපි කරන්නේ verb එකට not add කරනවා. හැබැයි not add කරන්න මේ table එකට උපකාරක පදයක් අවශ්‍යයි. මේ table එකට ගෙන උපකාරක පද දෙක තමයි do සහ does. එතකොට ඔයා දන්නවා drink කියන්නේ වර්තමාන බහුවචනය, drinks කියන්නේ වර්තමාන ඒකවචනය. එතකොට බහුවචනට ගෙන ආපු කට්ටියට තමයි do ගේන්නේ. මොකද do තමයි බහුවචනය. එහෙනම් do's ගේනවා. drink දාපු කට්ටියට do not. drinks දාපු කට්ටියට does ගේනවා. ඒ කියන්නේ does not. එතකොට හරියට පැහැදිලි කරගන්න do does කියන්නේ උපකාරක පද. මේ not දාන්න උපකාරක පද තමයි මේ ගෙනාවේ. දැන් ප්‍රධාන ක්‍රියාපදේ තියන්න අවශ්‍යයි. විශේෂත්වය තමයි මේ දෙකටම මුල් ක්‍රියාපදේ තියන්න අවශ්‍යයි. ඒ කියන්නේ දෙකටම drink තියන්න අවශ්‍යයි. ඒ කියන්නේ do not drink, does not drink තමයි negative. එතකොට මේ තියෙන්නේ positive verb එක සහ negative verb එක. අපි පොඩි වරක් ටිකක් නිර්මාණය කරමු. දැන් අපි කර්තෘ ලෙස I ගමු. අපි ගිය සතියේ සාකච්ඡා කරා හතරවෙනි දවසේ. එතකොට I කියන්නේ first person. එහෙනම් අපි ක්‍රියාපදයේ බහුවචනෙන් තියන්න ඕනේ. එහෙනම් drink the drinks the I ට drink. එහෙනම් I drink water. එතකොට මෙතන පද පෙළ ගැස්ම බලන්න. කර්තෘගෙන් ආරම්භ කරලා ක්‍රියාපදේ ලියලා වාක්‍ය ඉදිරි ටික ලියනවා. I drink water. මම වතුර බොනවා. දැන් දෙවන කොටුවට ගිහිල්ලා නැතාර්ථයේ වාක්‍යකුත් නිර්මාණය කරමු. කවුද කර්තෘ? I. එහෙනම් අපි කිව්වා බහුවචන ක්‍රියාපද ගෙන ආපු කට්ටියට තමයි do not ගේන්නේ negative වල. එහෙනම් අයිට බහුවචනේ ගෙනාවේ අතාර්ථයේදී නේ. එහෙනම් නැතාර්ථයේදී do not ගන්න. එහෙනම් පිළිතුර I do not drink water. මම වතුර බොන්නේ නැහැ. එතකොට මේ අතාර්ථය සහ නැතාර්ථය හදපු word order බලන්න කර්තෘගෙන් පටන්ගෙන ක්‍රියාපදේ ලියලා ඉතිරිය ලියුවනේ. එතකොට මෙතන word order එක එකක්. නමුත් තුන්වන සහ හතරවන කොටුවල තියෙන ප්‍රශ්න
යථාර්ථයේ ප්‍රශ්න සහ නැතාර්ථයේ ප්‍රශ්න හදනකොට වර්ඩ් ඕඩර් එකේ වෙනසක් වෙනවා. බලන්න ඒකේ වර්ඩ් ඕඩර් එක උපකාරක පදයෙන් පටන් ගන්නවා, කර්තෘ ලියනවා, ප්‍රධාන ක්‍රියාපදේ ලියනවා, ඉතිරිය ලියනවා. ඒ අනුව අපි ටේබල් එක පුරවමු. උපකාරක වලින් පටන් ගන්න. උපකාරක වෙනසක් නැහැ. නෙගටිව් වලට ගත්ත උපකාරකමයි. ඒ කියන්නේ do doesමයි. do does වලින් පටන් ගත්තා. කර්තෘ ලියන්න හිස් තැනක් තියෙනවා. නෙගටිව් වල වගේම ප්‍රධාන ක්‍රියාපදයේ මුල් අවස්ථාවෙන් තියෙන දෙකටම drink. එතන do does තෝරන්නේ positive negative තෝරපු විදිහටමයි. කර්තෘ third person singular නම් ඒ කියන්නේ කර්තෘ he she it නම් ඒක වචනය ගන්න ඕන. ඒ කියන්නේ does ගන්න ඕන. එහෙනම් Iට do. එහෙනම් අපි I ගේ ප්‍රශ්නය හදමු. Do I drink water? මම වතුර බොනවද? අපි නෙගටිව් ක්වෙස්චන් එක දැන් හදන්න. ටේබල් 20ක් විතර ඉවරුනහම අපි නෙගටිව් ක්වෙස්චන් සියල්ලම එක සැරේට නිර්මාණය කරනවා. අපි එහෙනම් මේ ටේබල් එකටම කර්තෘ පොඩ මාරු කරලා බලමු. ගමු කර්තෘ she, ඇය. she එනම් පළවෙනි තීරුවට යන්න පොසිටිව් වාක්‍යයක් හදන්න sheට. she තමයි කර්තෘ. she කියන්නේ third person singular. එහෙනම් ක්‍රියාපදයක වචනෙන් තියන්න she drinks water. ඇය වතුර බොනවා. negative she does not drink water. ඇය වතුර බොන්නේ නැහැ. ප්‍රශ්නය හදන්න උපකාරක පදයේ does she drink water? ඇය වතුර බොනවද? ඔන්න ඔය ආකාරයට අපි 4 වෙනි දවසේ simple present tense ඔයාලට ටේබල් එකේ ගන්නවා. දැන් මේ simple present tense ටේබල් එක පුළුවන් ළමයිට අද ටේබල් එකේ type වෙනින් ඉවර කරන්න පුළුවන්. හිතන්න අපි හිත කරන්නේ C වෙනි ටේබල් එක කියලා. මට කොච්චර පහසු වෙන්න ඕනද ඒ වෙන විට. හරි අපි එහෙනම් අද ටේබල් එකට යමු. නැවත අපි ලියමු drink verb forms එක. drink, drinks, drank, will drink, drinking, drunk. ওই විදිහට verb forms 6 ලියලා ඔයා දන්නවා මේකේ drink, drinks වර්තමාන බහුවචනයක වචනය ගත්තේ පළවෙනි ටේබල් එකට. simple present tense බොනවා කියන්නේ. දැන් අපි කරන්නේ simple past tense. එතකොට අපි ගන්නේ drink ගේ අතීත පදය drank. එතකොට මේක අර කලින් ටේබල් එකට වඩා පහසු. එතන දෙන්නෙක් හිටියේ. එතකොට අපිට කර්තෘවනුව තෝරන්න වෙනවනේ. simple past tense වලට තියෙන එක ක්‍රියාපදය drank විතරයි බිව්වා. එතකොට කර්තෘවනුව වෙනස් වෙන්නේ නැහැ. I උනත් you උනත් she උනත් drank තමයි දාන්න තියෙන්නේ. හරි අපි නම් දෙවෙනි තීරු පුරමු නෙගටිව්. අදන්න නෙගටිව් වලදී not add කරනවා. හැබැයි උපකාරකයක් අවශ්‍යයි මේ ටේබල් එකට කලින් ටේබල් එකට වගේම මේකේ උපකාරකේ did. එහෙනම් did ගෙනල්ලා තමයි not දාන්න ඕන. එහෙනම් did not අර කලින් ටේබල් එකේ වගේ කියන්නේ do does ගෙනහම ප්‍රධාන ක්‍රියාපදයේ මුල් අවස්ථාවෙන් තු වගේ මේකේ did ගෙනහම drank එක drink කරන්න ඕන මුල් අවස්ථාවට ගන්න. did not drink බිව්වේ නැහැ. එතකොට අපි positive negative කරලා ඉවරයි. දැන් ෆ්‍රැක්ෂන් එක positive ෆ්‍රැක්ෂන් එක. දැන් ෆ්‍රැක්ෂන් එකට ආවහම word order එක change වෙනවා. වෙනස් වෙනවා කියලා ඒක ඔයා දන්නවා කලින් ටේබල් එකේදී වගේ. ඒ කියන්නේ උපකාරක පදයෙන් තමයි ප්‍රශ්නය පටන් ගන්නෙ. එහෙනම් simple past tense ඒ කියන්නේ මේ ටේබල් එකේ උපකාරකේ did කියලා දැනටමත් දන්නවනේ. එහෙනම් did ගෙන් පටන් ගන්න. did කර්තෘ subject එක ලියන්න තිත් වෙලක් තියන්න හිස් තැනක් තියන්න ක්‍රියාපදයේ මුල් අවස්ථාවෙන් ප්‍රධාන ක්‍රියාපදයේ මුල් අවස්ථාවෙන් තියන්න drink. පැහැදිලි? එතකොට එතන ප්‍රශ්න කරනවා the බිව්වද කියලා. හරි අපි දැන් වාක්‍යයක් නිර්මාණය කරමු. ගේන්න ඕනම කර්තෘ කෙනෙක්. මේක අරකටත් වඩා ලේසි තෝරන්න දෙයක් නෑ. අපි you ගේමු. හරි. පටන් ගන්න පොසිටිව් වාක්‍යයක් නිර්මාණය කරමු. You drank water. ඔයා වතුර බිව්වා. දෙවෙනි කොටුවට යන්න නෙගටිව් වාක්‍යයක් නිර්මාණය කරන්න. You did not drink water. ඔයා වතුර බිව්වේ නෑ. දැන් පොසිටිව් නෙගටිව් වලයි ඒකේ වර්ඩ් ඕඩර් එක එකයි. ඒ කියන්නේ කර්තෘගෙන් පටන්ගෙන ක්‍රියාපදයේ ලියලි තුරුතික ලියනවා. දැන් ප්‍රශ්නයක් හදන්නේ වර්ඩ් ඕඩර් එක වෙනස් වෙනවා. බලන්න ටේබල් එක උපකාරකයෙන් පටන් ගන්නෙ did you drink. ඔයා did you drink. ඔයා බිව්වද? වාක්‍ය අපි දික් කරලා තියෙන්නේ water දාලා did you drink water. ඔයා වතුර බිව්වද? බලන්න හරි පහසුයි. තව කර්තෘ කෙනෙක් ගෙමු අපි she ගෙමු. පොසිටිව් වාක්‍ය හදන්න ගන්න verb එක she drank water. ඇය වතුර බිව්වා. නෙගටිව් වාක්‍යයක් හදන්න ගන්න ටේබල් එකෙන් verb එක she did not drink water. ඇය වතුර බිව්වේ නැහැ. දැන් ප්‍රශ්නේ හදන්න word order එක වෙනස් වෙනවා. කර්තෘගෙන් නෙමෙයි පටන් ගන්නෙ උපකාරකෙන්. බලන්න ටේබල් එකේ තුන්වෙනි කොටස did ගෙන් පටන් ගන්නෙ. Did she drink water? ඇය වතුර බිව්වද? බලන්න කොච්චර පහසුද කියලා. බලන්න කොච්චර පහසුද කියලා. ඔයාට ඉංග්‍රීසි මොකුත් පාඩම් කරන්න අවශ්‍ය නැහැ. මේ පාඩම් අතර එකිනෙක සම්බන්ධයක් තියෙන මං දවසින් දවස හිමීට පුහුණු කරගෙන යනවා. පැහැදිලිනේ? අපි තව ක්‍රියාපදයක් ගමු. අපි දැන් ගමු work. WORK work වැඩ කරනවා. මුලින්ම මොකද කරන්නේ? verb forms අය හදන්න. හරි පහසුයි. S දාන්න works ක්‍රියාපදයක වචන වෙන වර්තමාන.
අතීත පදය හදනකොට ක්‍රම දෙකයි. රෙගුලර් නම් ed දානවා, ඉරෙගුලර් නම් පාඩම් කරනවා. මේක රෙගුලර්යි. ed දාන worked වැඩ කරා. ෆියුචර් ෆෝම් එක හදන්න will දාලා will work. ing එක හදන්න ing දාලා working. අන්තිම එක අතීත කෘදන්තය. අතීත පදය රෙගුලර් නම් අතීත කෘදන්තයත් ඒකමයි. එහෙනම් මේක රෙගුලර්නේ. රෙගුලර් කිව්ව ed දැම්මගනේ. එහෙනම් work තමයි අතීත කෘදන්තය worked. හරි verb forms ආවුනහම tables පුරවගෙන යමු. ඔයා tables 100ක් කරන මාත් එක්ක. දැන් එහෙනම් අපි tables දෙකක් කරලානේ තියෙන්නේ. හරි tables දෙක පුරවමු. simple present පුරවමු මුලින්ම. කවුද ගන්න simple present is positive වලට බහුවචනයේ වර්තමාන බහුවචනය සහ වර්තමාන එක වචනය work works. දැන් negative පුරවන්න not ගේන්න ඕන උපකාරකත් එක්ක. do not does not උපකාරකෙත් එක not ගෙනහම do not does not ක්‍රියාපදයේ මුල් අවස්ථාවෙන් තියන්න do not work does not work. දැන් ප්‍රශ්නේ හදන්න උපකාරකෙන් පටන් ගන්න. do does subject work. right. දැන් ඒ table එක හරි. දැන් දෙවන table එක පුරවමු. simple past අද කරපු එක. කවුද ගන්නේ අර verb forms වලින් අතීත පදය. ගන්න එහෙනම් positive වලට පළවෙනි තීරුවට worked. දැන් negative කරන්න. මේ table එකේ උපකාරකේ කවුද? did. did එක තමයි not ගේන්න ඕන. did not මොකද්ද කරන්නේ ප්‍රධාන ක්‍රියාපදයේ worked එක මුල් අවස්ථාවෙන් තියන්න ඕන. ඒ කියන්නේ did not work. දැන් ප්‍රශ්නය හදන්න උපකාරකෙන් පටන් ගන්න. did subject work. ඉවරයි. දැන් අපි වාක්‍ය නිර්මාණය කරමු. දැන් අපි data හදමු ඒගොල්ලන්ට. හරි. පළවෙනි table එකට යන්න third person plural. කවුද ගන්න පළවෙනි තීරුවෙන් බහුවචන දෙක වචනද බහුවචනේ. they work here. ඒගොල්ලෝ මෙහෙ වැඩ කරනවා. දෙවන තීරුවට යන්න negative කරන්න simple present they do not work here. ඒගොල්ලෝ මෙහෙ වැඩ කරන්නේ නැහැ. තුන්වෙනි තීරුවට යන්න පළවෙනි table එකේ do they work here. ඒගොල්ලෝ මෙහෙ වැඩ කරනවද? හරි. දැන් ඊළඟ table එකට යන්න පළවෙනි තීරුව positive they worked here. ඒගොල්ලෝ මෙහෙ වැඩ කරා. බලන්න දෙවන table එකේ දෙවෙනි තීරුව negative ලියන්න they did not work. they did not work here. ඒගොල්ලෝ මෙහෙ වැඩ කරේ නැහැ. දෙවන table එකේ තුන්වෙනි තීරුව ප්‍රශ්නය උපකාරකෙන් පටන් ගන්න did they work here. ඒගොල්ලෝ මෙහෙ වැඩ කරාද? හරි. ඒ විදිහට ඔයා ගාව තියෙන ක්‍රියාපද වලින් දැන් ප්‍රැක්ටිස් කරන්න පටන් ගන්න. මම ඔයාට ඉදිරියේදී සීළු ක්‍රියාපද ඔයාට ලැබෙන්න සලස්වන ටියුට්ස්. ඒ වගේම ඔයාට එන සීළු ප්‍රශ්න අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එහෙමත් නැත්නම් යන්න අපේ වෙබ්සයිට් එකට www.spokenway.com. ඒකේ ඔයා WhatsApp නම්බර් එක තියෙනවා. ඔයාට ඒකටත් පුළුවන් ඕනම ප්‍රශ්නයක් දාන්න. Thank you all for joining me today, and if you found this lesson helpful, don't forget to like, share and subscribe to our channel for more English learning content. See you in the next time. Bye.